අයියා ලියන්න ලොන් ටික. චිරි මාත්තා මේ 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 කරන්නකෝ. එයා ගන්නකො එයා ගන්න බෝලේ එයා ගන්න මේ ගන්න මේ ගන්න ආ පරිස්සම ගන්න වැලි කොට ගන්න ආ ගන්න පොල් මිතු මොලි ආ රයි හරි හරි බය වෙන්න දෙන්නේ ආ එන්න පැටි වෙන ආමෙන් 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 ආ ආ හේ ආ යන් හරි බුසරණයි ආ ඔය යන්නේ ඔය යන්නේ ඔටෝන් බැසියා බුදුසරණයි ආ ආ ඔ මදින්නේ ආරෙන් මදින් නෑ නෑ මෙහෙන් පදින් මෙ මෙ ආ තාම කිරිබනෝ මෙයා ඔය බදින මල්ලි අබේ එතරත් එක්ක ඉන්න මල්ලියා ඔය බෑ ඔය බෑ ඔය බෑ ආ එතරින් බදින ගවන්න අයියා මේ අරේ අරේ යා එන්න යා මේ පිටර යා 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 ආයා යා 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 ආයා ගම්ම යා යා හරි ආයා යා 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 ආයෙත් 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 ආයෙත්